කයිවාරු කරන් අසම සෙල්ලම පයිමාරු නම කැරිය වසගම කයි චාඬු උඩ යද්දි පරිස්සමෙන් මං දැක්කොත් අල්ලන් කපයි තට්ටු සොසා මොකද වෙන්නේ? ඇයි හුත්ත බොකම වෙන්නේ? ඇයි ගමම ගඳ ගසන්නේ? ආරංචි අපිට ඇතුළ පන්නේ කොටා පන්නේ. එහෙම එක ඇයි දැන් මේව රංගන්නේ? තෝ හිතුවද මේ බබලන්තේ ගොඩගෙන පළු දෙක පලන්නේ මලකඩ මන්නෙන් පිටිගස් මේ මරන්නේ අල වගේ මුදු රෝසා ඇයි ගල වගේ බොරු ගෝසා එක පිටිම වුණත් සෝසා වෙනස් පැටිස් වෙනස් සමෝසා වැහි කළුව අවට හෝගාන් යන වගේ පළාතම හෝදා මේකේ රංගපු කැරිය තෝ නම් තෝ.